අයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ දැන් අපි මේ WordPress කියන platform එක වෙබ්සයිට් එකක් හදනකොට ඇත්තටම තනියම හදන්නේ නැහැ. ගොඩක් සංකීර්ණ වෙබ්සයිට් එකක් හදනවා නම් තනියම හදන්නේ නැහැ. මේකට 3-4 දෙනෙක් 5-6 දෙනෙක් ඕන තරම් මේකට ලොග් වෙනවා. එක්කෙනෙක් මේක ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරනවා, එක්කෙනෙක් මේකේ ඇතුලේ කෝඩ් කරනවා නම් කෝඩ් කරන්න පුළුවන් මේක ඇතුලේ. ඊට පස්සේ ආටිකල් ලියන්න තව කෙනෙක්, මේ වගේ ගොඩක් අය එකතු වෙන්න ඕනේ. එතකොට මේකේ ඔප්ෂන් එකක් දීලා තියෙනවා යූසර්ලා එකතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ දැන් ලොග් වුණා වගේ මේක ඇතුළට ගිහිල්ලා මට සබ් යූසර්ලා අතිරේක යූසර්ස්ලා ඇඩ් කරගන්න පුළුවන්. එන්න ඒ ක්‍රමය ගැන කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ එක යොදාගන්නේ. එතකොට මේ පැත්තේ තියෙනවා යූසර් කියලා එකක්. යූසර් කියලා තියෙනවා. එතකොට මේකේ මම පළවෙනියට යන්නම් all user කියන එක ක්ලික් කරගන්න. all user එක ක්ලික් කරගත්තට පස්සේ admin එකේ ඉන්නේ ඔයා විතරයි. දැනට ඔයා ඇඩ්මිනිස්ට්‍රේටර් විදිහට ඉන්නවා. මෙන්න මෙතන රෝල් එක තියෙනවා. ඇඩ්මිනිස්ට්‍රේටර් විදිහට ඔයා ඉන්නවා. ආය කවුරුත් නැහැ. ආපහු වෙන යූසර් කෙනෙක් ඇඩ් කරගන්න ඕන නම් මෙන්න මෙතන add new හෝ මෙතන add new එකට ගිහලා ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතනින්ම යන්නම්. මේක ක්ලික් කරාට පස්සේ ඔයාට අලුත් යූසර් කෙනෙක් ඇඩ් කරගන්න පුළුවන් ෆෝම් එක එනවා. එතකොට මෙන්න මේ required කියන එක තියෙනකොට අනිවාර්යෙන් ඒ ටික ඔක්කොම fill කළ යුතුමයි. එතකොට මම මෙතන ඊමේල් එකත් අනිවාර්යෙන් fill කරන්න ඕන. මොකද ඔයා ඊමේල් එකක් අනිවාර්යෙන් මම කිව්වා ඔයාගේ ආයතනයේ මේ වෙබ්සයිට් එකේ වැඩ කරන අයගේ නමට වෙබ් මේල් එකක් ක්‍රියේට් කරගන්න. එතකොට මම මෙතන නිකමට මම දාන්නම් යූසර් කෙනෙක් විදිහට මගේ ඊළඟ නම මම දාන්නම්. ඔයාලට පෙන්වන්න ඕන නිසා ඊට පස්සේ ඊමේල් එක මම ක්‍රියේට් කරා මතකයි මෙන්න මේක anushka@anushkaniroshan.com කියන එක ක්‍රියේට් කරා. ෆස්ට් නේම් එක ඔයාට දාන්න ඕන නම් දාන්න, ලාස්ට් නේම් එක දාන්න, එයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් දාන්න. පාස්වර්ඩ් එක ඔයාට ඕන එකක් මෙතනින් චේන්ජ් කරගන්න පුළුවන්. මම මේ පාස්වර්ඩ් එකට මෙන්න මේ විදිහට ගහනවා. පස්සේ මම මේ රෝල් එක ඩිලීට් කරනවා. එතකොට මේක හයිඩ් කරමු. ඊට පස්සේ කන්ෆර්ම් කරන්න ඕන. මේක වීක් වුණාට කමක් නැහැ, මම ඔයාලට පෙන්නන්න. මොකද පාස්වර්ඩ් එකක් ගහනකොට ගොඩක් වෙලාවට චුට්ටක් අංක 9ක් 10ක් වෙන්න අංක හෝ මොයා මික්ස් කරලා ගහන්න ඕන. ඒක තමයි මෙතන ස්ට්‍රෙන්ත් එක එන්නේ. මෙතන වීක් පාස්වර්ඩ් එකක් කියලා වෙලා තියෙන කමක් නැහැ. මම මේක ඇඩ් කරගන්නවා, ඇඩ් කරන යූසර්. එතකොට යූසර් කෙනෙක් ඇඩ් කරගත්තා. මෙයාව සබ්ස්ක්‍රයිබර් විදිහට තමයි ඇඩ් වෙලා තියෙන්නේ. එතකොට මේ මම මේක ආපහු එඩිට් කරලා මට මෙයාව ඇඩ්මිනිස්ට්‍රේටර් කරන්න පුළුවන්. මෙහෙම ක්ලික් කරලා මේ යූසර්ගේ ප්‍රොෆයිල් එක. ඒ අපි හදාගත්ත යූසර් නැවත එඩිට් කරනවා කියන්නේ යූසර්ගේ ප්‍රොෆයිල් එක. එතකොට ඒ යූසර්ට අපිට පුළුවන් මේ එක එක මේ ඉන්ටර්ෆේස් එක වුණත් වෙනස් කරන්න. කලර් ස්කීම් ටික වුණත් වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මේ ඒ යූසර්ට තමයි වෙනස් වෙන්නේ. මට නෙවෙයි. මම දැන් ඉන්නේ ඇඩ්මිනිස්ට්‍රේටර් ඒ යූසර්ට. එතකොට මගේ එකත් මම යූස් කරලා පෙන්නන්නම්. මේ කලර් වෙනස් වෙන්නේ අපිට ඕන නම් ඒවා සේව් කරලා දාන්න පුළුවන්. එතකොට මෙතන රෝල් එක ඕන නම් අපිට එයාගේ වෙනස් කරන්න පුළුවන්. කවදාවත් ඇඩ්මිනිස්ට්‍රේටර් දාන්න එපා. මොකද ඔයාවත් අයින් කරන්න පුළුවන්. ඒ නිසා ගොඩක් වෙලාවට හොඳයි එඩිටර් කියන රෝල් එක දාන්න. මොකද එයාට ඔයාව අයින් කරන්න බෑ, අනිත් ටික කරන්න පුළුවන්. කරන්න පුළුවන් වුණත් ඒ කරන කෙනාගේ නමට ඒ ඇඩ්ජස්ට්මන්ට් එක සේව් වෙලා තියෙනවා. මෙයා තමයි මේ දේ කරේ කියලා. එතකොට මේක මම අප්ඩේට් කරන්නම් යූසර්ව. ඊට පස්සේ මම කියන්නම් දැන් ඉන්න all users අපි බලමු. all usersලා දෙන්නෙක් ඉන්නවා, මම ඇඩ්මින් අනිත් එක්කනා. එතකොට මම මේ මාව එඩිට් කරගන්නම්. ඔහොම මාව එඩිට් කරගත්තට පස්සේ මේ තියෙන කලර් ස්කීම් මට වෙනස් කරන්න පුළුවන්. මම මේක දැම්මොත් ඔයාලට පේනවා මේ කලර්ස් ටික ඔක්කොම වෙන පාටක් යනවා මේ. එතකොට මෙන්න මේ වගේ යූසර්ස්ලා ටික කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලත් එක්ක වැඩ කරන අය වැඩ කරන මිනිස්සු ටික කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මේ යූසර් කියන එක හරහා. ඇඩ් යූසර්, රිමූව් යූසර්, යූසර්ස්ලා උසස් කරන්න පුළුවන්, පහත් කරන්න පුළුවන්. ඒතර මේවා අත්දැකීමෙන් තමයි ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඇඩ් කරපු යූසර්ස්ලා රිමූව් කරගන්න ඕන නම් ඔයා කෙලින්ම යන්න all usersලා ගාවට. all user ගාවට ගිහිල්ලා වගේ යූසර්ස්ලා මෙතන ඉන්නකොට මෙන්න මෙතන වැටෙනවාට මෙන්න මෙතන ඔරිජිනල් යූසර් රිමූව් කරගන්න බෑ. ඔයා ඇඩ් කරපු යූසර් මෙතනින්
delete කරලා remove කරගන්න පුළුවන්. එතකොට ඊළඟට delete confirm කරන්න ඊට පස්සේ ඔයා add කරපු user ඔයාගෙන් delete වෙලා තියෙනවා. හරි. අපි ඊළඟ වීඩියෝ එකට යමු.